පෙනුමට හරිම සංසුන්. කිසිම සද්දයක් නැහැ. හැබැයි මේ වෙලාවේ ඒ ඇඳ උඩ ලෝකේ තියෙන භයානකම මිනීමැරුම සිද්ධ වෙනවා කියලා ඔයා දන්නවද? එතන මැරෙන්නේ මනුස්සයෙක් නෙවෙයි. එතන සෙමින් සෙමින් පණ ඇදලා මැරෙන්නේ ඔයාගේ අනාගතය, ඔයාගේ හීන සහ ඔයාට දිනන්න තිබුණු වටිනාම කාලය. තව එක වීඩියෝ එකක්, තව එක රීල් එකක් කියලා ඔය ඇඟිල්ල උඩට යන හැම පාරකම ඔයා නොදැනුවත්ම ඔයාගේ ජීවිතේ පරාජිතයෙක්ගේ ලේබලේ දාගන්නවා. අනුන් සල්ලි හොයන හැටි, අනුන් දිනන හැටි බල බල ඔයා ඔයාගේ ජීවිතේ වටිනාම තප්පර ටික කුණු කූඩේට දානවා. ඇති නේද? අනුන්ගේ ජීවිත දිහා බලලා අත්පුඩි ගැහුවා. දැන්වත් ඔය නිල් පාට එළියේ ඇස් දෙක අහකට ගන්න. ෆෝන් එක පැත්තකින් තියන්න. නැගිටින්න. ඔයාගේ ලෝකේ දිනන්න වැඩ කරන්න පටන් ගන්න. අද රෑ ඔයා ගන්න තීරණය ඔයාගේ හෙට දවසේ තීරණය කරයි. එහෙනම් ගිහිල්ලා එන්නම්..